අඩෝ බං ඒ බං මේ බං මේ මේක අයිස්ලන්ත ගිහිල්ලා බං කවුද බං මේ මේක බං අඩෝ සිරාවට අඩෝ බලපංකො මේකේ තියෙන ලයික් ගොඩ අඩෝ මේ බලපංකො මේකේ තව ෆොටෝ එකක් දාලා මේ කියකෝ යන්න නැති කරන්නේ නෑනේ බං. ඔයා graphic design ඉගෙන ගන්න ආස කෙනෙක්ද? Adobe Photoshop, Illustrator, InDesign, Lightroom ගැන A to Z ඉගෙන ගන්න දැන්ම apply කරන්න.